දැන් ඔය අපේ ගම් විතරක් නෙමෙයි ගහ මරා ගන්න. ඒ රට මේ රටට ගහනවා. මේ රට ඒ රටට ගහනවා. ඉස්සර ඉඳලම ලෝක යුද්ධ තිබුණානේ. ඔය හැටි. ඌ මේ පුරුද්දට කරන දේවල්. පුරුද්දට මොකද්ද කරන්නේ? පුරුද්දට. නැත්තම්. හැබැයි මචං මේ පාර පාකිස්තාන්ට ගානා ගැහිල්ලක් ආයෙ ඉතින් කුඩු වෙන්නම ගහනවා ඈ. කවුද ගහන්නේ? වෙන කවුරු ගහන්නද බං? පාකිස්තාන වෙන කවුරු ගහන්නද? ඉන්දියාවෙන් ගහනවා ගැහිල්ලා කොහොම බලපන් නැති වෙන්න ගහනවා ඈ. ඉන්දියාවෙන් ගහනකම් පාකිස්තානේ බලාගෙන ඉඳි. එහෙම කොහොමද ඈ? පාකිස්තානේ බලන් ඉන්න වැරෙන්න වෙන මොනවා කරන්නද බං? ඇයි ඉන්දියාවට ගහන්නද? මේ නිකන් ඉඳන් බං. උඹ මොකද ඔච්චරම ඉන්දියාවට අදින්නේ? යකෝ ඒක අපේ අසල්වාසී රට. ඒක නිකන් අපේ රට වගේ තමා, අපේ රට වගේ. අසල්වැසි රට තමා අපිට හොඳටම කෙළියේ. බලපන් ක්‍රිකට් වලිනුත් අපිට හොඳටම කෙළියේ ඉන්දියාව. වෛරයක් පිරිමානා වගේ ගැහුවේ. ඇයි අපිට පාකිස්තානේ ගැහුවේ නැද්ද? මචං ඉන්දියාව කියන්නේ අපේ දෙවෙනි අම්මා වගේ. භාරත මාතා ජය හේ! සින්දාබාද්! භාරත මාතා සින්දාබාද්! චක්ක දේ ඉන්දියා! මචං තර්කය වචන වලින් විතරක් තියාගනි. අතින් පයින් නැතුව. මොකද්ද උඹ කියන්නේ දැන්? මොකද්ද උඹ කියන්නේ? මොකද්ද උඹ කියන්නේ? මොකද්ද උඹ කියන්නේ? මේ අත උඹේ කොලර් එකට එන්න දෙන්න එපා. එහෙම වුණොත් මලගයක්. ඇයි උඹ මොනවා කරන්නද? ඇයි උඹ මොනවා කරන්නද? මොනවා කරන්නද උඹ? ඇයි යකෝ උඹ මොනවා කරන්නද? ඇයි උඹ? ඇයි උඹ? ඇයි උඹ මොනවා කරන්නද? ඈ? ගහනවා ඉන්දියාවේ පාකිස්තානේ ගහනවා වගේ. කවුද කො මේ ඉන්දියා පාකිස්තාන් යුද්ධයක් අස්සට මල් දාන්නේ? අප්පට සිරි වෙනවා කෝ යකෝ ඩ්‍රෝන් එක. අනේ අයියේ මම මේ එහා පැත්තේ අර වෙඩින් එකක් තියෙනවා මල් පොඩ්ඩක් දාන්න කියලා ආවේ. බටන් එක පොඩ්ඩක් එහෙම වුණා. අයියලාගේ තැනට නේ වැටුනේ. ඒක තමයි අයියේ. මම මේ අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගත්තා නේ අයියේ. ඩ්‍රෝන් යානා මගින් මල් බිමට හෙලීමේ ව්‍යාපාරයක් පටන් ගත්තා පොඩ්ඩක්. එහෙම එහෙ වුණා ඒක අයියේ. ජනක කරන්න බැරි නැත්තෝ බාර ගන්න එපා මේ වගේ වැඩ. බලපන් තෝ මල් දාපු තැන. මොනවද ඔයි කරන්නේ? තමුසේ මෙතෙන්ටද මල් දැම්මේ? අර එහෙ ගෑණි පෝරුවෙන් බහින්න නැතුව බලන් ඉන්නවා මල් දානකම්. යකෝ නෑදෑයෝ ඉස්සරහ හොඳටම ලැජ්ජ වෙලා මං ඉන්නේ. හරි හරි බොසා පොඩ්ඩක් ඉන්න. ඔයාට කිව්වනේ මෙව්ව දනේ අපි කරේ. කෙලිම වන් ඩිරෙක්ෂන් කට් එක ගැහුවා ඩ්‍රෝන් එකෙන් මම සැලුන් එකේ. ඉන්න වැඩේ කරමු මේ අනේ බයිලා ගහන්න එපා දැන්. අයියෝ වනමාල මල්ලි. ඔය වගේ වැඩ බාර දෙනවා තනි මුන් වගේ උන්ට. ඒකනේ හරිම තැනට හරියට මල් ටික දාලා ඔයාගේ වැඩේ පිළිවෙලට කරගන්න ඕන. ඔයා කතා කරන්න බෑ ක්‍රියේටිව් ඉවෙන්ට්ස් එකට. ඈ නැද්ද බං? ඔව් ඔව් ඒක තමයි. ඩ්‍රෝන් වැඩ විතරක් නෙමෙයි. වෙඩින් ෆොටෝග්‍රැෆි, වීඩියෝග්‍රැෆි එව්වත් කරනවා. නැතුව අනික මේ හැමදේම කරන්නේ සුපිරි එක්ස්පීරියන්ස් එකක් තියෙන ටීම් එකම බස්සලානේ. මේ මල්ලි මගේ මගුලත් ඔය ක්‍රියේටිව් ඉවෙන්ට්ස් ලට කියලා කරගන්න බැයිද? වෙඩින් ගන්න කලින් උඹ ගෑණියක් හොයන් හිටපන්කෝ. මේ ඒගොල්ලෝ ගෑනු හොයලා දෙන්නේ නැද්ද? කවුද? අර ක්‍රියේටිව් ඉවෙන්ට්ස් ලා. මේ පලයන් බං ඇත්තකට. ශ්‍රී ලංකාවේ වසර 10ක ඩ්‍රෝන් ක්ෂේත්‍රයේ අත්දැකීම් සමගින් විශාලතම හා වැඩිම කාලයක් මල් දැමිය හැකි ඩ්‍රෝන් එක රටට හඳුන්වා දුන් ක්‍රියේටිව් ඉවෙන්ට්. පළපුරුදු විශාල කාර්ය මණ්ඩලයකින් සැදුම් ලද වෙඩින් වීඩියෝග්‍රැෆි සහ ෆොටෝග්‍රැෆි කලාවේ ශ්‍රී ලාංකේය විශ්වසනීය සන්නාමය ක්‍රියේටිව් ඉමේජ්. තිරයේ දිස්වන දුරකථන අංකයට දැන්ම ඔබත් කතා කරන්න. අයියෝ මං කලින් දන්නේ නෑනේ අයියේ. හරි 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 මොකද්ද අනේ? කරලා දෙන්නම්. මොකද්ද මනමාලි බහින්න නැද්ද පෝරුවේ මල් දානකම්? අර මල් තව එහෙම්මමයි දාලා දෙන්නම්. ඒ කරකවලා ගමු. මල්ලි දන්නවද? මේකේ තියෙනවා කොක්කක්. ඕන්න මනමාලි පෝරුවෙන් බස්සන්න පුළුවන් මේකෙන්ම. ඔන්න පෝරුව ගාව. අම්මට සිරි වුණා නේද වස්තු? අයියෝ සුජාතා! අයියේ අප්පට සිරි වෙලා තියෙන්නේ. ඈ කවුරු හරි ඇහුවොත් කියන්න ඉන්දියාවෙන් හරි පාකිස්තානෙන් හරි ගැහුවා කියලා. හොඳේ. මාත් සේෆ් එකේ යන්න. අප්පට සිරි වුණා ඒකයි. ගැහුවා කියන්නේ ඉතින් ඉන්දියාව ගැහුවා කියලා තමයි කියන්නේ වෙන්නේ. ඈ? පාකිස්තාන ගැහුවා කියලා තමයි ඉතින් කියන්නේ ඉන්දියාව බම්බුව. යුද බලය තියෙන්නේ ඉන්දියාවටනේ. ඉන්දියාව තමයි ගැහුවේ. මොකද්ද උඹ කියන්නේ? උඹ මොකද කියන්නේ? මොකද්ද උඹ කියන්නේ? බායි ඇවිලෙන්න හදන්නේ. ඇවිලෙන්න? ඇවිලෙන්න යකෝ මරන්න හදන්නේ.